ආයුබෝවන්. මේ සූදානම් වන්නේ තවත් ඔබට පින් කටයුත්තක් පිළිබඳව දැනුවත් කිරීමක් කරන්නට. මීට වසර 4කට පෙර අප අතරින් වෙන් වුණු දේවිඳු තරුෂ පුතුණුවන්ට පින් අනුමෝදන් කිරීමේ නිමිත්තෙන් පවුලේ සියලු දෙනා විසින් හතරවන වරට සංවිධානය කරනු ලබන උතුම් වූ ලේ දන් දීමේ මහා පින්කමක් 2025 වූ ඔක්තෝබර් මස 12 වන හිරු දින නම් හෙට උදෑසන 9 සිට සවස 3 දක්වා මාලමුල්ල ශ්‍රී සුදර්ශන බිම්බාරාම විහාරස්ථාන භූමියේදී පැවැත්වෙනවා. මේ සඳහා අප ඔබට ඉතාමත්ම බැතිබර සිතින් යුතුව ආරාධනා කරනවා උතුම් වූ රුධිරයෙන් බිඳක් දන් දීලා ඔබ වැනි තවත් ජීවිතයක් බේරා ගන්නට මේ පින් කටයුත්තට අප සමග එකතු වෙන හැටියට. ඒ වගේම අප ඔබට මතක් කරනවා මේ රුධිරය පරිත්‍යාග කිරීම සඳහා පැමිණෙන ඔබ අනිවාර්යයෙන්ම ඔබගේ ජාතික හැඳුනුම්පත රැගෙන ඒමට කාරුණික වන්නට ඕනේ. ඒ වගේම මේ කරුණ පිළිබඳවත් ඔබගේ අවධානය යොමු කරන්න කියලා අපි ඉතා කාරුණිකව ඉල්ලා සිටිනවා. ඒ තමයි ඔබ රුධිරය පරිත්‍යාග කිරීමට පැමිණෙනවා නම් ඔබ නිදි වර්ධිතව සිටියා නම්, ඒ වගේම ඔබ දිනපතා ඖෂධ ලබා ගන්නවා නම්, ඒ වගේම ඔබට කහ උණ, ඩෙන්ගු වැනි රෝග වැළඳී තිබෙනවා නම්, ඒ වගේම ඔබ මීට මාස 6කට ප්‍රථම පච්ච කොටලා තියෙනවා නම්, මේ පිළිබඳව ඔබ රුධිරය පරිත්‍යාග කරන්නට මත්තෙන් මේ ස්ථානයේ සිටින වෛද්‍යවරයාව දැනුවත් කළ යුතු බවත් අප ඔබට මතක් කර සිටිනවා. ඉතින් අපි ආරාධනා කරන ඔබ සැම සියලු දෙනාටම එන්න හෙට උදෑසන 9ට මානමුල්ල ශ්‍රී සුදර්ශන බිම්බාරාම විහාරස්ථානයට පැමිණිලා මේ උතුම් වූ පින්කමට දායක වන්න, ඔබ වැනි තවත් ජීවිතයක් ජීවත් කරවන්නට ඔබගේ රුධිරයෙන් බිඳක් ලබා දීලා මේ පින්කමට දායක වන්නට අප ඔබට මතක් කර සිටිනවා. මතක තබා ගන්න ඔබ පැමිණෙන විට ඔබගේ ජාතික හැඳුනුම්පත රැගෙන ඒමට කාරුණික වන්න කියන ඉල්ලීමක් කරනවා. සේනා අපි ඔබට ආරාධනා කරන හෙට උදෑසන 9 සිට සවස 3 දක්වා මානමුල්ල ශ්‍රී සුදර්ශන බිම්බාරාම විහාරස්ථානයට පැමිණෙන්න. සැමට තෙරුවන් සරණයි.